අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා සියද උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් සිරස්තල යුගදල විග්‍යුසුමේ අත්සන් සහතික කළ අපූරු ක්‍රමය ගැන රාජිත හෙලි කරයි රට ගිනිගොඩේ පාලකයෝ රට සවාරියේ අනුරගෙන් චෝදනා මිහින්තලේ කාබනික පොහොරවල ටයර් කෑලේ අමරිකාවේ නිව් ෆෝට්‍රස් සමාගම සමග අත්සන් කිරීමටයි යුගදින විගිවිසුමට කැබිනට් අනුමැතිය ලබාගෙන ඇත්තේ. නමුත් අත්සන් කර ඇත්තේ අමරිකාවේ ලියාපදිංචි ශ්‍රී ලංකා සමාගමක් වන එනර්ජි ශ්‍රී ලංකා පවර් හෝල්ඩින්ග්ස් LLC සමාගම සමගයි. එම සමාගම වෙනුවෙනුත් ශ්‍රී ලංකා රාජ්‍ය වෙනුවෙනුත් අත්සන් දෙකම සහතික කර ඇත්තේ විදුලි බල මණ්ඩලයේ සභාපතිවරයායි. ඇත්තටම යුගදින විගිවිසුම අද කරලියට ඇවිත් අවසන්. महारात्रे अत्सन कल मेम गिविसुम तवत् हेजिन हो मिग्गनु देनुवक विय हेकि बबाय पार्लिमेंतु मंत्री राजित सेनारत्न महता प्रकाश कले मे कंपनी एक तीयन्न कोयद 1209 ब्रेन स्ट्रीट वेलिंगटन टीई 19801 मध्य में स्थाने ඒ සුපර් මාකට් එක. ඒ සුපර් මාකට් එකේ අර එළවලු විකුණනකම් රෙදිපිලි බඩු ඔක්කොම විකුණන අතරේ එහෙ LNG විකුණන්න. මේ ගිවිසුමට ලංකාව වෙනුවෙන් අත්සන් කරන්න කවුද? මුදල්ලේක මාටිගල. ඒ අත්සන සහතික කරන්න කවුද? ෆර්ඩිනන්ඩ් මහත්තයා. කවුරු වශයෙන්ද? විදුලි බල මණ්ඩලයේ සභාපති වශයෙන් එයා අත්සන් කරනවා. ඒ කියන්නේ ආටිගල මහත්තයාගේ අත්සන. විට්නස් කරනවා. ඊට පස්සේ ඇමරිකානු සමාගමේ අත්සන් කරනවා ඒකේ MD සුද්දා. ඒ අත්සන සහතික කරන්න කවුද? ඒත් ෆර්ඩිනන්ඩ්. ඒතර අත්සන සහතික කරන්න කවුරු විදියටද? මුදල් අමාත්‍යාංශ උපදේශක විදියට. එතකොට විට්නස් කවුද? දෙන්නම එකේනයි. මේ දෙවනි මිග් ගනු දෙනුව මතක තියාගන්න. දැන් මේගොල්ලෝ මේ රට කාලා මේ රටේ ඉන සාරේ හූර ගන්නවා. හෙට අනිද්ද පැනලා යන්න මේ කට්ටිය තියෙන ඔක්කොම සල්ලි ටික අපි හම්බ කරගෙන යන්න හදන්නේ. මෙතන විමර්ණී වංශ මහත්මයා දැන් පළාතෙන් පළාතට ගිහිල්ලා රැස්සින් තියාගෙන මේ යුගදනමි ගැන කියනවා. චෝදනා කරන්නේ ජයත් නැ සුන්දරත් නැ කියලා මේ ජයසුන්දර මහත්මයා. නෑ එයා කරන්න හදන්නේ මේ උඩ හොදලා යට මෙව ගන්නවානේ. මුළු ඇඟේම කක්ක ගහගෙන එයා जनाधिपति मिनसु तीन बुद्धि पपुए तीन पपुए දුක් විඳලා හදපු තම නිවස පොලී මුදලාලිලාට විකුණා දමන ආකාරය පාර්ලිමේන්තු මන්ත්‍රී එරන් වික්‍රමරත්න මහතා ප්‍රකාශ කළා. හරියටම අර ගෙදර වගේ ඉල්ල ණයට ගත්තා. ඉඩමක් ගත්තා. ගෙයක් හැදුවා. බොහොම අමාරුවේ. මුදල් ඔක්කොම ලැබුණේ නැහැ. මොනවාද කළේ? ගමේ ඉන්න පොලී මුදලාලි ළඟට ගිහිල්ලා අධික පොලියට ගත්තා. පොලී මුදලාලි මොනවාද කරන්නේ? උප්පු අරගෙන ගියා. ඒ වෙලාවේ. උප්පු හරෝගෙන අරගෙන ගියේ පොලී මුදලාලි. ඉතින් මේ ගැටලුව, මේ ප්‍රශ්නය දැන් අපිට රටක් හැටියට බැලුවොත් ඒක තියෙනවා. දුර්වල තැනක ඉඳලා ගනුදෙනු කරනවා. ජනතා මුක්ති පෙරමුණේ ලාල් කාන්ත මහතාද යුගදන විගිවිසුම පිළිබඳව කතා කළා. දැන් විමල් වීරවංශ මහත්තයා ඇතුළු අනිත් අය විරුද්ධ වෙන්නේ ප්‍රතිපත්තිමය වශයෙන්ද දේශපාලන වශයෙන් විතරක්ද කියන ඒවා අපි බලන්න. ආණ්ඩුවක් ජනතාවගෙන් ඈත් වෙලා කලකිරිලා ඒ තත්ත්වයට පත් වෙනකොට ආණ්ඩුව ඇතුලේ ඉන්න සමහර කණ්ඩායම් එළියට එනවා. ආණ්ඩුවට විවේචනය කරලා ජනතාව වෙනුවෙන් පෙනී ඉන්නවා. මේක අපේ රටේ දිගටම සිද්ධ වෙච්ච දෙයක්. මේක අලුත් නාටකයක් නෙමෙයි. අර කතාවක් තියෙනවානේ ජයග්‍රහණයන්ට පියවරු 100යි පරාජයන් අවජාතකයි කියලා. මේ අතර සමගි ඒකාබද්ධ වෘත්තීය සමිති බලවේගයේ මාධ්‍ය ප්‍රකාශක හා කැඳවුම්කරු ආනන්ද පාලිත මහතාද මේ පිළිබඳව කතා කළා. යුගදනිවි බලාගාරය ෆ්‍රොස්ටයා කියන සමාගමකට මහරෑ 12ට හතර වරන් ගහන කොමිස් ගැහිලි ගිවිසුම අහෝසි කරන්න කියන එකයි අපේ ඉල්ලීම. 140 කොටස් සිට සීලුම දේවල් අහෝසි වෙන්න ඕනේ. ආණ්ඩුව කරුණාකරලා ගිවිසුම ක්‍රියාත්මක කරන්නේ නැහැ කියන එක අධිකරණයට දැනුම් දීලා නීතිපතිතුමා මාර්ගෙන් හරි මේ නඩුවෙන් ඉවත් කළා මේ ගිවිසුම අහෝසි කරන්න. තනත්තා වාදි නම් එතෙන්ට යන්න. මේ අතර අමාත්‍ය මහින්ද අමරවීර මහතාද මේ පිළිබඳව කතා කළා. මම අමාත්‍යවරයා ඉන්න අවස්ථාවෙත් ඇමරිකානු තානාපතිනිය ඇවිල්ලා මුණ ගැහිලා මේ යෝජනාව ඉදිරිපත් කරා. ඒ අනුව කැබිනට් පත්‍රිකාවක් අපි සකස් කරා. නමුත් ඒ කැබිනට් පත්‍රිකාව කැබිනට් මණ්ඩලයට ගත්තේ නැහැ. මොකද ඒ වෙනකොට මැතිවරණයක් ආසන්න තිබුණේ. ඉන්පසුව ඩලසල්හ පෙරම ඇමතුමා විදුලි බලය ඇමතුණාම එතුමත් ඒ ආකාරයෙම කැබිනට් පත්‍රිකාවක් මම ඉදිරිපත් කරපු එක සුළු සංශෝධන ප්‍රමාණයක් එක්ක එතුමත් ඉදිරිපත් කළා තිබුණේ. මේ කැබිනට් පත්‍රිකා දෙකේම අපි ඉතාමත් පැහැදිලිව කියලා තියෙනවා මණ්ඩලයක් පත් කරන්න විශේෂඥ දැනුම තියෙන කට්ටියක් මේක බලන්න. අපි කිසිසේත්ම රටට අහිත කර ආකාරයේ කැබිනට් පත්‍රිකා ඉදිරිපත් කරන්න කටයුතු කරන තේ කෙනෙක් කියන්න කැමතියි. මෙම යුගදනමි ගිවිසුම පිළිබඳව සියලු හෙළිදරව් කළේ ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතායි. මහරෑ මෙවන් ගිවිසුමක් අත්සන් කර ඇති බවද මුලින්ම පාර්ලිමේන්තුවට පැවසුවේ ඔහුයි.
අවසානයේ මේ රහසිගත ගිවිසුම සභාගත කිරීමට ක්‍රියා කළෙත් අනුර කුමාර දිසානායක පාර්ලිමේන්තු මන්ත්‍රීවරයායි. ආණ්ඩුව කිව්වේ මේක විකුණලා නැහැ කියලා. ආණ්ඩුව කිව්වේ මේක ආයෝජනයක් කියලා. ඒ කිසිවක් නෙවෙයි. මේ බලාගාරයේ 140ක් විකුණලා තිබෙන. ඒ නිසා දැන් ආණ්ඩුව මේ ගිවිසුම හංගගෙන හිටියේ ඇයි කියලා ඉතා හොඳින් පෙන්눔 කරලා තිබෙනවා. රටේ බොහෝ ප්‍රශ්න වලට පිළිතුරු සැපයී තු තිබීදී මුදල් අමාත්‍යංශයේ එහි ඇමතිවරයා බැසිල් රාජපක්ෂ ඇමරිකාවට ගිහිල්ලා තිබෙනවා. ගොඩාක් අමාත්‍යවරු රට අත්තර නිවාඩුවට යමින් තිබෙනවා. මේ පාලකයන් පෙන්눔 කරන්නේ රට ගිනි ජාලාවක තිබුණා තමන්ගේ සුඛෝභෝග ජීවිත තමන්ගේ වරප්‍රසදලා ජීවිත ගත කරන්න තමයි සූදානම් වෙන්නේ කියලා. අපේ රටට කාබනික හා රසායනික පොහොර ගෙන්වන ආනයනකරුවන් සමග ගොවිජන මන්ත්‍රීදී සාකච්ඡාවක් පැවැත්ුණා. ඊට කෘෂිකර්ම අමාත්‍යවරයාද එක් වුණා. තවත් සති දෙකක් තුල සමහර පොහොර වර්ග ලබා දිය හැකි බව මේදී ආනයනකරුවන් ප්‍රකාශ කළා. නමුත් බීවගාව සඳහා මේ කන්නයට සමහර පොහොර හිඟ බවද මෙහිදී ප්‍රකාශ කෙරුණා. මෙම සාකච්ඡාව පිළිබඳව අදහස් දැක්වූ අමාත්‍යංශ ලේකම්වරයා ගෝවි මහත්තුරුන්ගේ පැත්තෙන් බැලුවොත් අද සාකච්ඡාව සාර්ථකයිද? ගෝවි මහත්තුරුන්ගේ පැත්තෙන් බැලුවොත් සාර්ථකයි. රටේ නිෂ්පාදනය වෙලා තියෙන කාබනික ප්‍රමාණයන්ම ප්‍රමාණවත් නැහැ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා අපේ වාණිජ ගොවි පෙළ වාණිජ කෘෂිකර්මයේ තියෙන භෝග සඳහා යම් කිසි පෝෂකයක් ලබා දෙන්නේ. ඒක ඇත්ත කතාව. ඉලකෝම කොහොම වේද පොහොර දැන් කිලෝ 50ක මිටියක්. හැබැයි ඇත්ත වශයෙන්ම කියනවා නම් වෙළඳ පොලේ පොහොර විතරක් නෙමෙයි හැම එකම ගණන්. මේ ලෝකයේ පවතින තත්ත්වයන් තුළ බාණ්ඩ නිපදවීම සීමා සහිත වුණාම ඒවා සඳහා තියෙන ඉල්ලුම නියත වුණාම අනිවාර්යයෙන්ම මිල ඉහළ යනවා, සැපයීම අඩු වෙනවා, තිබුණත් දෙන්නේ නැහැ, ගබඩා කර ගන්නවා, තව වැඩි වෙනවා. ඕව නැත්ත කතාව. තියෙන පොහොර නැවට ගෙවීම සම්බන්ධයෙන් ඒකට ඒ පොරණයමට ගෙවන්න තීරණය කළ ඉවරයි නේද ලේකම්තුමා? ගෙවන්න වුණොත් ගෙවනවා කියන එක කැබිනට් මණ්ඩලයේ තීන්දුව කළා. අපි අමාත්‍යංශයක් විදිහට කිව්ව මොකද්ද? අපිට ඕවා එපා. ඕගොල්ලන්ගේ වැරදි ප්‍රමිතියකින් යුත් ඒවා අපිට එපා. හැබැයි ඒ සඳහා මුදල් ගියා නම් අපිට දැන් හරියක දෙන්න ඕනේ. මොකද ඒක කාටවත් නෑ කියන්න බෑනේ. අපි ගත්තා නම් ඕක මුදල් දීලා අපි වැරදි. අපි ගත්තේ නෑ. අපි මුදල් දුන්නේ කාට හරි වැරදි කියන්න පුළුවන්. හැබැයි මුදල් දුන්නාම අපි කියන මොකද හරි මුදල් දුන්නා අපිට බාණ්ඩ දෙන්න. බාණ්ඩ දුන්න නැත්නම් කවුද ලෝකයේ තුල අසීරුතාවයට පත් වෙන්නේ? අපේ මුදල හොරකම් කළොත් අපි අසීරු වුණාට අපිට තියෙනව නම් නඩුව විසඳ ගන්න තැනක්, අත්‍යන්ත අධිකරණයක්, ඒ ක්‍රියාවලිය. එතනදී අපි අසරණ වෙන එකක් නැහැ. අපි මේක බොහොම පාරදෘශ්‍ය වෙළඳ ක්‍රියාවලියක් තුලින් අපි අවසන් කරගමු. පාරදෘශ්‍යභාවයෙන් අපි එළියට ගියේ නඩුවක් පවතින වෙලාවක. මම ඒ පිළිබඳව ඊට වඩා කියන්න යන්නේ නැහැ. මම හිතනවා ජාත්‍යන්තර තලයේ ජාත්‍යන්තර නීතියේදී අපේ කරපු ඒ උපක්‍රමික විදිහට අපි හැසුරුන ආකාරයට පොඩි කාලයක් ගිහිල්ලා හරි කමන්නේ 50ක් එයි කියලා මම පෞද්ගලිකවත් විශ්වාස කරනවා. සටන් කරනකොට එක්වරම ගිහිල්ලා ප්‍රහාර කරනවා වගේම උපක්‍රමිකව පසුබැසලා ඇලෙක්සැන්ඩර් ගාපු විදිහට ක්‍රම තියෙනවානේ. පොහොර පිළිබඳ ප්‍රශ්නය බරපතලයි. රට පුරාම ගොවීන් පොහොර නැතිකම නිසා දුක් විඳිනවා. ලැබුණු පොහොර දැම්මත් අස්වැන්න නැති අතර ගහක කොළයක්වත් හැදෙන්නේ නැති බවයි ගොවීන් පවසන්නේ. අදත් රට පුරාම ගොවීන් පොහොර නැතිකම නිසා දුක් විඳින බව අප වාර්තාකරුවන් පවසනවා. සමහර ප්‍රදේශවලට කාබනික පොහොර කියලා යවලා තියෙන්නේ ටයර් කෑලේ. සමහර කුඹුරු සම්පූර්ණයෙන්ම කහපාට වෙලා ඒ ගහපු පොහොර කිසිවකින් ප්‍රතිඵල ලැබිලා නැහැ. මේ පොහොර නැ පොම්පොස් දෙනවා කිව්වට මේ ඔක්කොම කහවලා තියෙන්නේ. මේ ගොයන් ගහක ඇති පොහොර ගන්න දියත් ඒවා එක මේ ජාති කලවම් කළේවා හරියන්නේ නැහැ. මේ දින මේක ලියාපදිංචි අංකයක්වත් කිසිම දෙයක් නැහැ. මේක දාලා තියෙන රසායනික පොහොර කිලෝ 50කට ග්‍රෑම් 5ක් යොදන්න කියලා. ඉතින් වෙන ඔයිට කලින් ගෙනාපු ඩිස්කවරි වල එහෙම නැහැ. මේ කිලෝ 5ම විතරයි යක් කරේ. මේකේ තියෙන 5 ඉඳන් කිලෝ 20ක් යොදන්න කියලා. ඉතින් මේක දැම්මහම මේක තනිකරම තියෙන්නේ මේ රබර් කුඩු කියලා මට හිතෙන්නේ. දැන් මේකේ තියෙන්නේ රබර් කෑලි. මේ රබර් කෑල්ල තමයි මේකේ තිබිලා හම්බු. ඉතින් මෙව්වත් එක්ක ඇවිල්ලා බලන්න මේවා ඝන කමට මේ කුඩු මේ කැඩෙන්නේවත් නැහැ මේ. මේ අතර මහින්ද අමරවීර අමාත්‍යවරයා චීන පොහොර නැවගෙන අදහස් පළ කළා. මේ සම්බන්ධව පූර්ණ බලති කොමිසමක් පත් කරලා පරීක්ෂණ තියන්න ඕන මේ සියල්ල සම්බන්ධ එකක්. මේ ගෙවීම සම්බන්ධව අපිට කැබිනට් එකට කිව්වේ කෘෂිකර්ම ඇමතුමා කිව්වේ මේ දැනට මේක ගෙව්වට එයාගේ බැඳුම් කරයක් තියනවා කිව්වා, බොන්ඩ් එකක් තියනවා කිව්වා ඩොලර් මිලියන 5ක. ඒ වගේම මේ පොහොර ගෙනහිල්ලා නැවත හොඳ තත්ත්වයේ පොහොර මේ රටට ගෙනේන ප්‍රතිඥා මතයි මේක ගෙවීම කරන්න කි. මෙ අතර පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය බුද්ධිමාරමේ මහතාද අද පවතින පොහොර ප්‍රශ්නය පිළිබඳව අදහස් පළ කළා. කෘෂිකර්මයට අවශ්‍ය වන රසායනික යෙදවුම් ලංකාවට ගේන්න තහනම් කරපු තීරණේ රජය ගත්ත වෙලාවේ පටන් අප්‍රේල් මාසේ 27 වෙනිදා 2021 වසරේ රටට කාබනික ද්‍රව්‍ය
ආනයනී කිරීමට කිසිසේත්ම සිතන්නට එපා කියලා අපේ පරිසර පද්ධතියට වෙන හානිය හේතුවෙන් චීනයේ කින්ඩාවෝ සමාගමෙන් කාබනික පොහොර ටොන් 99000ක පමණ ප්‍රමාණයක් ලංකාවට ගෙන එන්න. මූලික අධ්‍යයන හැටියට ලංකාවට ගෙන එන ලද ටොන් 20000ක පොහොර නිසි ප්‍රමිතියෙන් තොරයයි දේවතාවක්ම ප්‍රකාශ කර තිබියදී ඒවා ආනයනී කිරීමට අවශ්‍ය වන බලපත්‍රය ලබා නොදී තිබියදී ගෙන්වන ලද කාබනික පොහොර නැවත චීනයට හරවා යවන ගමන්ම ගෙවිය යුතු මුළු විදේශ විනිමය ප්‍රමාණයෙන් 170ක පමණ මුදලක් රජය මගින් ගෙවීමට තීරණය කිරීම ඩොලර් මිලියන 6.7ක ප්‍රමාණයක් දැන් අපිට විදේශයට යවන්නට සිද්ධ වෙලා තියෙනවා ශාකයට අවශ්‍ය කරන පෝෂක නිසි ප්‍රමාණය නිසි කලට ලබා දෙන්නට අවශ්‍ය වගේම මේ පොහොර සෝ රසායනික ද්‍රව්‍ය ආනයනය කිරීමත් නිසි කලට සිදු කළ යුතුව තිබෙනවා මේ පොහොර ආනයනය කරනු ලැබුවේ රජය සතු පොහොර සමාගම් දෙක මගින් මේ පොහොර ලංකාවේ පස්සට උචිත නැහැ කියන කියන ප්‍රතිපලය අපිට ලැබුණට පසු මේ රජය සතු පොහොර සමාගම් දෙකම උසාවියේ පිහිට පැතුවා මහජන බැංකුව මගින් විවෘත කරන ලද මේ පොහොර සම්බන්ධව ගෙවීම් කිරීමට යෙදවිලා තිබුණු ණයවර ලිපි ආශ්‍රිතව කරන්නා වූ ගෙවීම් සිදු නොකරන ලෙස ඉල්ලීමක් කරමින් තවමත් උසාවිය මගින් මේ හා සම්බන්ධ තීරණය අපිට ලබා දීලා නැහැ මහජන බැංකුවට දීලා තියෙන අවසරය තමයි ලබා දීලා නීතිය තමයි ණයවර ලිපි ආශ්‍රිතව මුදල මුදා නොහරින කැබිනට් මණ්ඩලය මගින් තීරණයක් ගත්තා කියලා රජය මගින් මේ හා සම්බන්ධ ඩොලර් මිලිය 6.7ක ප්‍රමාණය චීනයේ එම සමාගමට මුදාහරණ බවත් රජයේ දෙපාර්තමේන්තු දෙකක් මගින් මෙම ණයවර ලිපිය සම්බන්ධව මුදල් මුදා නොහරින ලෙසට උසාවියේ පිහිටපතා ඇති අවස්ථාවක මෙවන් තීරණයක් අරගෙන රජයේ මුදල් මේ සම්බන්ධව වීදම් කිරීම ගැටලු සහගත බව තමයි මගේ නම් හැඟීම නිවසක් නැතිව උපන් බිමේ බෝඩින් කාර්යයන් වන යුගය නිමා කළ යුතු බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. කොළඹතොට සරසවි උයන මහල් නිවාස සංකීර්ණයේ විවෘත කිරීමේ අවස්ථාවට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව පැවසුවා. මෙම නිවාස සංකීර්ණයේ එක් කුලණක් සම්පූර්ණයෙන්ම කොළඹ විශ්වවිද්‍යාලයට වෙන් වෙනවා. මේ නිවාස ව්‍යාකෘතියට ඉදන් දීපු ජනතාවට කැලණිවලි දුම්රිය මාර්ගයේ පුළුල් කිරීමේදී ඉවත් කරන ජනතාවට මේ නිවාස ව්‍යාකෘති නිවාස ලැබෙනවා අපගේ මේ උත්සාහය නිවාස නැති පුරවැසියන්ට උපන් බිමේ සැබෑ අයිතිය ලබා දීම අපි ක්‍රියාත්මක කරන නිවාස වැඩසටහනවලදී සිංහලද දෙමළද මුස්ලිම්ද කියලා ಜಾති ભેදයක් නැහැ ඒ වගේම පක්ෂ ભેදයක්වත් නැහැ මතක තියාගන්න නිවාසක් නැති කෙනෙක් උපන් බිමේ බෝඩින් කාර්යයක් වගේ ඒ යුගයේ ඉතර වාසල් කීපයදොල නිමා කරන්න තමයි අපට අවශ්‍ය महाजन वरमला कोप कमिटुव आयोजन मंडले सभापति वर्याट पालने कल हैकिद विपक्ष नायक सजित प्रेमदास महता प्रश्न कला කෝප් කමිටුව ප්‍රශ්න කරා කොහොමද මිලියන 3352ක් ලක්ෂ 33520ක් වියපැහැදම් කරපු ආකාරය මොනවටද මේව වියදම් කරේ ආයෝජන මණ්ඩලයේ ඉලක්ක සම්පූර්ණ කරලා තිබෙනවද ඒ ව්‍යාපෘති සම්පූර්ණ කරලා තිබෙනවද විශේෂයෙන්ම ඒ නිර්මාණය කරපු වෙළඳ කලාපවල වැඩ අතපසුවන්නට හේතු මොනවද මෙන්න මේ ආකාරයෙන් ආයෝජන මණ්ඩලයේ ක්‍රියාව පිළිබඳව කෝප් කමිටුව ප්‍රශ්න කරා දැන් මේ ප්‍රශ්න කිරීමට ආයෝජන මණ්ඩලයේ සභාපතිවරයාතුළු අධ්‍යක්ෂක මණ්ඩලය කැමති වුණේ නැහැ. ඒ අය තීන්දුව කරා මෙහෙම ප්‍රශ්න කිරීම වලට අපිව ලක් වෙන්නට බෑ. ඒ නිසා රජයට තර්ජනය කරා අපි ඉල්ලාස් වෙනවා කියලා. ඒ විතරක් නෙවෙයි. ඒ සභාපතිවරයා ප්‍රමුඛ අධ්‍යක්ෂක මණ්ඩලය කියනවා කෝප් කමිටුවේ සමාජිකයන්, ඒ කියන්නේ මහජන වරමින් පත්තුණු මන්ත්‍රීවරු ආයෝජන මණ්ඩලයේ සභාපතිවරයාගෙන් අධ්‍යක්ෂක මණ්ඩලෙන් සමාව ඉල්ලන්න ඕනේ. මොනවටද සමාව ඉල්ලන්නේ ආයෝජන මණ්ඩලයේ ක්‍රියාකාරකම් පිළිබඳව ප්‍රශ්න කරන්න මම අහන්න කැමති මේ වගේ ආයතනවල සභාපතිවරුන්ට අධ්‍යක්ෂකවරුන්ට කොහොමද බලයක් ආවේ ඡන්දෙන් පත්තුණු පාර්ලිමේන්තුවේ මහජන නියෝජිතවරු ඒ රාජ්‍ය ආයතන පරීක්ෂා කරන්නට පත් කරපු කෝප් කමිටුවල සමාජිකයෝ හැටියට තමන්ගේ රාජකාරිය තමන්ගේ වගකීම රටේ ජනතාවගේ පැත්තෙන් තමන්ගේ යුතුකම ඉෂ්ට කරන්නට කටයුතු කරනකොට කොහොමද මණ්ඩලයේ සභාපතිවරයා ප්‍රමුඛ අධ්‍යක්ෂක මණ්ඩලය තීන්දු කරන්නේ කෝප් කමිටුවට අපෙන් ප්‍රශ්න කරන්න බෑ මේ කාගේ හයිය අතට අරගෙන මෙහෙම තීන්දු කරන්නේ සිත උදැසන ප්‍රවෘත්ති විකාශයමින් නිමවට පත්වනවා වැඩිදුර තොරතුරු සඳහා අපි විසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් පිටුව වෙත අප යලිත් හමුවන්නේ අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයෙන් ඔබට සුබ දවසක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.